අයිබෝන් කියලා පිළිගන්නවද තුවල හැමෝම DP කියලා යන්න විදිහ ගැන තවත් එක් වීඩියෝකට මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ BOC B app එක හරහා other bank transfer එකක් වල ලේසියෙන්ම කරගන්නේ කොහොමද ඒ වගේම ඔයා කරන payment එකේ payment proof එක ඔයා ගන්නේ කොහොමද කියන එකත් මේ වීඩියෝ එකෙන් කතා කරනවා එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු හරි මුලින්ම කරන්න ඕනේ ඔයාගේ B app එකට ඔයා සල්ලි යවන්න ඕන කෙනාගේ account එක add කරගන්න ඒකට වඩා මෙන්න මෙතන බලා ගන්න පුළුවන් third party transactions කියලා මෙන්න මේකට ගියර වස්තුවට මේකේ උඩින්ම බලා ගන්න පුළුවන් add beneficiary කියලා මම මේකට මේ විදිහට යනවා. ඒකට ඊයර් පස්වර්ඩ් උඩින් බලා ගන්න පුළුවන්. Third party BOC account ඒ වගේම යටින් බලා ගන්න පුළුවන් other bank account කියලා. මෙන්න මේ other bank account and cards කියන එකට මම මේ විදිහට යනවා. ඒකට ඊයර් පස්වර්ඩ් බලා ගන්න පුළුවන් other bank account and other bank credit card කියලා. මම මේකේ මේ other bank account කියන එකට මේ විදිහට යනවා. ඔයාට ඕන නම් other bank credit card හරහා ගිහිල්ලා credit card එකට සල්ලි දාන්න පුළුවන්. හරි. other bank account එකට ආවට පස්සේ ඔයාට මෙන්න මේ වගේ details check වගේ ඉල්ලනවා. वोट मे उड़ीम करती ओया सल्यवाण अदर इकना अकउंट नंबर के दिन मम्मी इधर मगे अकउंट नंबर मेक दिना हर ओया सल्यवाण अदन अकउंटे अकउंट नंबर दूनाट पास इलाकड़ा यागे नेम मेकन या अकउंट दाल दिन नम दम मित्र इंगे वाड़पुलवा एक यागे अकउंट दिन नम मेरा दूर कर හරි මම මගේ account එකේ නමත් මේ විදිහට ඇතුළත් කරා ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් nickname කියලා අපි සවල් ලියවන්න හදන account එක හඳුනා ගන්න ලේසියක වෙන්න ඔයාලා කැමති නම් මම මෙතන දෙන්න පුළුවන් මම මෙතෙන්ට මගේ නම දෙන්නම් හරි මේ විදිහට මම දුන්නාට පස්සේ මම කරන්න තියෙන්නේ මෙතන බලා ගන්න පුළුවන් bank name කියලා මෙන්න මේ bank name එක touch කරනවා හරි මේ විදිහට bank name එක touch කරාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ page එකක් open වෙයි දැන් අපිට කරන්න තියෙන අපේ bank name එක මෙතන search කරලා හොයාගන්න එක मन सल्यवाद कमर्शियल बैंक अकाउंट हिंदा मैं कमर्शियल के लिए मैं सर्च करना इतको बला पुलवा कमर्शियल बैंक उड़ीमेनो मैं मेरे टना हर कमर्शियल बैंक टाट पस बला पुलवा ब्रांच नेम मेरा मैं मेतन ब्रांच नेम मेरे टाट पस ब्रांच नेम हर मैं ब्रांच नेम टाट पस मे वे बला पुलवा दम मेतन वाड़े සල්ලියවන්න හදන account එක කොහෙ branch එකේට අදාළ එකක්ද කියන එක මෙතනින් search කරලා හොයාගන්න මම මේ විදිහට මගේ account එක තියෙන branch එක මේ විදිහට search කරාට පස්සේ මගේ branch එක මෙතෙන්ට එනවා මම මේක මේ විදිහට touch කරනවා හරි මගේ විස්තර ටික මේ විදිහට අතුලත් කරලා ඉවර වුණාට පස්සේ ඔයාලා අවසානට email එකක් ගන්නවා ඔයාලා කැමති නම් මෙතෙන් email එක දෙන්න පුළුවන් එහෙම නැත්නම් email එක නැතුව ඔයාලා මේක submit කරන්න පුළුවන් හරි මම මේ විදිහට මේක submit කරන්න හරි ඔයාගේ විස්තර ටික හරිද කියලා බලලා मेक कंफर्म कर बलगन पुल मलिंग विस्तरी मेतन मे दिन वेल दिन मुखर विस्तरी वेदी मकला पुल मेतनी चेंज एट विनस्कर मेतन दमे विस्तरी हरी हिंदा मेक कंफर्म करना हर मेक कंफर्म कर बलगन पुलवा मेतन ओटीपी को मगे नंबर इकट्ड वेरीफिकेशन को मगे नंबर मेतन मे दिखा हर वे मंग को कोहमा मेतन मगे अदाल कोडे मम्मी ओके मे दी टच करना हर वो बला पुलवांग बेनिफिशरी मे इकट्ड अड्डा मेसेज उन्ना मेतरी पेन अव हर आगे ट्रांसफर करना पुलवांगा पुलवां के लिए डैश बोर्ड दिखाई वोट मेक करना लेसी डैश बोर्ड दिखा मेक मैं ओके करना हर एक ओके करा मन डैश बोर्ड दिखा दंग दिन अदाल की नाट साल मुखद दें අපි සල්ලියවන්න හදන කෙනාගේ account එක වගේ BIP එකට ඇතුළත් කරලා ඉවරයි දැන් අපිට තියෙන්නේ සල්ලියවන්න. මම කලින් වගේම third party transaction කියන එක මේ විදිහට touch කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපි කලින් ගියේ add beneficiary දැන් යන්නේ other bank account කියන එකට. හරි other bank account එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන two account කියලා දිනවා. ඒක touch කරාට පස්සේ ඔයා සල්ලියවන්න හදන කෙනාගේ account එක මෙන්න මෙතනින් තොරන්න ඕනේ. මම කලින් දැම්ම නම මෙතන බලා ගන්න පුළුවන් ඔයාලට. මම ඒ නම මේ විදිහට touch කරන්න. इट पास वे विस्तर हरद मे व्यू डीटेल बलगनकना मैं मे विद मे विस्तर हर की बलला पुलवांग इतनी हाट करगा दंग बलगन पुलवांग इट मैं मैं प्रोम अकाउंट की सल तीन अकाउंट तोरण हर एक पास अवसान ट्रांसफर की पास अनिवार्य मैं ऑनलाइन के टच कर विस्तर मेरे अतुलट पास सबमिट कर हर वगे सबमिट कराड़ पास हाँ अमाउंट का मेतन दाँ आड़ती सल अवन गाँ मेतन दाँडती मम्मी रूपये सीएक दाँ डिस्क्रिपन नोट वाड़ कमती देख मेतन अतुलत करना पुलवा
ඔයාව එයාට හඳුනා ගන්න පහසු දෙයක් ඔයා මෙතන ඇතුළත් කරන්න කියන්නේ සල්ලි යන කෙනාට ඔයාව හඳුනා ගන්න මොකක් හරි පහසු දෙයක් තියෙනවා නම් ඒක ඔයා මෙතන ඇතුළත් කරන්න මම මෙතෙන් වගේ නම දාන්න හරි ඊට පස්සේ මම මේක කන්ටිනියු කරන්න හරි ඊට පස්සේ ඔයාගේ විස්තර සේරම මේ විදිහට ඇතුළත් වෙලා පෙන්නනවා ඔයාට බලා ගන්න පුළුවන් තව පාරක් වගේ විස්තර ටික හරියටම හරියට තියෙනවා කියලා මේ විදිහට විස්තර ටික බලලා ඔයාගේ මෙතන ප්‍රී එක අනම්මනන් විස්තර ටික තියෙනවා ඒ ටික හරියට කියවලා බලලා ඔයාට මේක කන්ෆර්ම් කරන්න තියෙන්නේ හරි මම මේක කන්ෆර්ම් කරාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා මගේ account එකෙන් සල්ලි කැපුණා කියලා උඩින් මැසේජ් එකක් ආවා මෙන්න මේ වගේ විස්තර එනවා දැන් ඔයාගේ ට්‍රාන්ස් එක සිදුලා තියෙන අදාළ කෙනාට ඔයාගේ සල්ලි ගිහිල්ලා තියෙන්නේ දැන් ඔයාට අදාළ payment proof එක ගන්න විදිය මම ඔයාලට කියලා දෙන්නම් හරි මෙතෙන් ඩවඩ වශයෙන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් save icon එකක් ඒ වගේම print icon එකක් message icon එකක් බලා ගන්න පුළුවන් ඔයා මතක ඇතුව මේක okay නොකර මේ දේ කරන්න ඕන මේක okay කරොත් මේක ගන්න වෙන්නේ නැහැ ආයෙවට ඒක නිසා ඔයා මේක අදාල් ප්‍රේමන්ට් ප්‍රූෆ් එක ගන්න නම් අනිවාර්යයෙන්ම මේක ඕකේ නොකර මෙන්න මෙතන සේව් අයිකන් එක මේ විදිහට ටච් කරන්න ඕනේ. හරි ඒක ටච් කරාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට එනවා. ඔයාගේ මැසේජ් එක කාටද යවන්න ඕන? ඔයාගේ ප්‍රේමන්ට් ප්‍රූෆ් එක කාටද යවන්න ඕන කියලා. ඔයාලා මෙතන කැමති සෝස් එක මේ විදිහට තෝරලා මෙතනින් කැමති එකකින් යවන්න පුළුවන්. මම මේ විදිහට WhatsApp එක ඕපන් කරගන්න. හරි ඔයා WhatsApp එක ඕපන් කරාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් ඔයාගේ WhatsApp එක. දැන් ඔයාලා තියෙන්නේ මෙතනින් කැමති කෙනෙක්ට ඔයාගේ ප්‍රේමන්ට් ප්‍රූෆ් එක යවා ගන්න. මම මේ විදිහට එක්කෙනෙක් මෙතනින් ටච් කරලා next කරන්න. හරි මේ විදිහට මගේ payment proof එක පෙන්වනවා මම දැන් ඒක send කරන්න. හරි දැන් ඔයාට තියෙන්නේ ඔයාගේ payment proof එක දැන් send වෙලා ඉවරයි. දැන් ඔයාලා මේක okay කරාට කිසි ප්‍රශ්නයක් නැහැ. මම payment proof එක send කරපු කෙනාගේ message එකට මේ විදිහට ආවට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මං සල්ලි යවපු කෙනාගේ payment proof එක. මං හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා. මේ වීඩියෝ එකෙන් ගිහින් එන්න මතක ඇතුව subscribe කරලා තියාගන්න මේ වගේ වීඩියෝ ඉස්සරහ නරඹන්න. ඒ වගේම ඔයාලගේ නොදන්නේ නැනට බලන්න මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් ගිහින් එන්න මේ වීඩියෝ එකෙන් සුබ දවසක්.